travel with Achiya. අපි දැන් ඉන්නේ Norton Bridge වල. හැටන් ඉඳලා නල්ල තැනට යනකොට තමයි අපිට මේ ලස්සන තැන හම්බෙන්නේ. මේ තමයි අපි අවුරුද්දන්න 1974 12 4 වෙනිදා අන්තරට ලක්වුණු ගුවන් යානයේ ගැලවුණු රෝදයක්. ඒක වැටලා තියෙන්නේ මේ Norton Bridge කියන ප්‍රදේශයට තමයි. මේ වගේ ලස්සන සුන්දර තැන් බලා ගන්න නම් travel with achiya එක්ක එකතු වෙන්න. channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. මම වීඩියෝ එකක් දාපුවම බලා ගන්න. bell icon එක ටික් කරලා තියාගන්න. යමු එන ඉස්සරහට ගිහිල්ලා බලමු.